ඔය ගමනේ මා බඩුවෙන් ගියේ. මා කියන්නේ සර් මේ අහන්න. කුණු මේ හපයක් මනුස්සයා කිව්වයි කියලා නෑනේ. බලන්න මේ මනුස්සයාගේ ලේ ඇවිල්ලානේ. ඒක තමයි අයිස් කැටයක්. අයිස් කැටයක් නෙවෙයි නේ සර්. තාත්තා බීලා හිටියට සර්ට ගහන්න අයිතියක් තියෙන්නේ නෑ. යන්න යන්න. ගෑන්න නැත්තම් මෙන්න බලන්න මේ මනුස්සයාගේ ලේ තියෙන විදිය. ඔයා යන්න. නෑ මම යන්නේ නෑ. මම යන්නේ නෑ. අක්කා හොස්පිටාල් ඉන්නේ හරිද? ඒකත් කරලා ලේ ඔයා චෙක් කරේ අයිඩෙන්ටිටි තියෙනවා. අයිඩෙන්ටිටි නෙවෙයි සර්, අයිඩෙන්ටිටි ගෙනත් දෙන්න පුළුවන් නේ. ඔයාට අයිතියක් තියෙනවද මෙහෙම ගහන්න? මෙයාට අහන්න ඔයාට අයිතියක් තියෙනවද? ගෙදර යන්න. ගැහුවේ නෑ..